හැමෝටම ආයිබෝන් කියලා පිළිගන්නවා SkyrcAcademy channel එකට. අද වීඩියෝ එකක් ගත්තොත් thumbnail එක දකින්න ඇති. මේක ගත්තොත් මගේ channel එකේ ඉතර කාලයක් يعني පොඩ කාලයක් මේ වගේ වීඩියෝ එකක් ආවේ නැහැ. ඔයාලා දන්නවා SkyrcAcademy පටන් ගත්ත කාලෙක ඉඳන් YouTube channel එක පටන් ගත්ත කාලෙක ඉඳන්ම ඒ වගේම SkyrcAcademy කියන්නේ drones වලට model aircraft වලට ගොඩාක්ම තනක් දෙන channel එකක්. එතකොට ගොඩක්ම මේ ප්ලේන් හදන්න බැරුණා. ප්ලේන්ස් ඩ්‍රෝන්ස් එහෙම හදන්න බැරුණා. හේතුව තමයි ලංකාවේ ගොඩක් බඩු අඩු. කියන්නේ ඒවා හදන්න ඕන බඩු අඩු. ඒ නිසා channel එකේ වීඩියෝ එකක් දාන්න බැරුණා ඩ්‍රෝන් සහ ප්ලේන් සම්බන්ධව. එතන මේ අද හදන මේ දේ ඩ්‍රෝන් එක සහ ප්ලේන් එක එකතු වෙච්ච එකක්. ඒ කියන්නේ මේ දෙකම එකතු වෙලා අර මටත් අර අතන බඩු නැති හින්දා ගොඩක් හදන්න බැරුණා. නමුත් මේක මග්ගාව තිබ්බ දේ වලින් තමයි මම මේක හැදුවේ. අතන මේකෙදි වෙන්නේ මොකද්ද කියන එක ඔයාලා බලන්න මේක හදනකොටම මම චූටි ඉංගියක් දෙන්නම් මේක ඩ්‍රෝන් ප්ලේන් එක. අපි බලමු මොකද්ද කියලා. අපි බලමු ඒක කොහොමද හදන්නේ කියලා. එතකොට මේක හදන විදිය බලලා ඒකෙදි අනිවාර්යයෙන් ප්ලෑන්ස් එහෙම ඔක්කොම දානවා ඔයාලට ඩිස්ක්‍රිප්ෂන් එකෙත් මම දාන්නම්. ඊට පස්සේ අපි බලමු කොහොමද මේක ෆ්ලයි වෙන්නේ කියලා.
ඔයාලා දකින්න ඇති කොහොමද අපේ ඩ්‍රෝන් ප්ලේන් එක හැදුවේ කියලා. ඒතර අදහසකුත් දෙන්නේ නැති මොකද්ද මේ මම කරේ කියලා. ඇත්තට මග් ගාව තිබ්බ ඩ්‍රෝන් එකක්. ඔයාලා දකින්න 2500 ඩ්‍රෝන් එකකට ලින්ක් එක ක්ලික් කරොත් එහෙම ඔයාලට ඒක ගැනත් බලන්න පුළුවන්. ඒ ඩ්‍රෝන් එකම තමයි මම කන්වර්ට් කරේ ප්ලේන් එකක් විදියට. එතකොට මේක ඇත්තට මම පළවෙනි පාරට කරේ සාර්ථකද සාර්ථකද කියලා මම දන්නේ නැහැ ඇත්තටම. ෆ්ලයි කරලා බලමු. මේකෙදි මම පොඩ්ඩක් ඔයාලට වැදගත් කරුණු ටිකක් කියන්නම්. මේකෙදි මම ප්ලෑන් එක ඔයාලට හදනකොට මේ වින් එක තිබ්බේ මෙන්න මේ හරිය වගේ. ඒ කියන්නේ ගොඩක් නෝස් එක ගාවට මේ එජ් එක ගාවට ඇවිල්ලා තිබ්බේ. නමුත් මම ඒක පිටිපස්සට කරා මොකද හේතුව මේ යුනිට් සෙට් කරාට පස්සේ සෙන්ට්‍රල් ග්‍රැවිටි COG සෙන්ටර් ඔෆ් ග්‍රැවිටි එක ගොඩක් පිටිපස්සට ගියා. ඒ නිසා මම ඒක පිටිපස්සට කරා. නැත්තම් මට මේ ඉස්සරහට මොකක් හරි බරක් දාන්න වෙනවා. එහෙනම් බරක් දැම්මොත් මේක ප්‍රශ්නේ තියෙන්නේ මේ මෝටර්ස් වල ලොකු බරක් යන්න බෑ. ඒ නිසා තමයි මම මේක පිටිපස්සට ගන්නේ. ඒතර මේකේ දැන් ඔරිජිනල් ප්ලෑන් එක විදිහට තමයි මම ඔයාලා ඩිස්ක්‍රිප්ෂන් එකේ ප්ලෑන් එක දාන්නේ. ඔයාලා ඒක බලලා ඉවරලා හදන්න. මේක KT බෝඩ් වලින් හදලා තියෙන්නේ.
ඇතරක ගොඩක් සෑල්ලි ගොඩක්ම සෑල්ලි මේ ගත්තොත් එහෙම අපිට මෙහෙම නෝමල් ග්ලයිඩ් කරන්න මෙයා සාමාන්‍ය ග්ලයිඩ් දිවිගෙන යනවා මොකද මෙයාගේ රොෆොයි ෂේප් එකක් අර හදලා තියෙනවා මේ පොඩ්ඩක් KT බෝඩ් නවලා මේක ඔයාලා ගාව තියෙන කැඩිච්ච ඩ්‍රෝන් එකකින් උනත් මේ වගේ හදන්න පුළුවන් අපි බලමු දැන් කොහොමද මේක යනවද මේක සාර්ථකයිද නැද්ද කියන එක අපි ඊළඟට බලමු හරි එහෙනම් පොඩ්ඩක් නිකන් මේක මෝටර්ස් නැතුව පොඩ්ඩක් යවලා බලමු යනවද කියලා දැන් අපි නම් මේකේ මෝටර්ස් දාලා බලමු මේක කොහොමද යන්නේ කියන එක. මේ ට්‍රාන්ස්මිටර් එක. මේකේ මම බැටරියෙන් තමයි මේකේ COG එක බැලන්ස් කරලා තියෙන්නේ. ඔයාලත් ඒක මතක ඇතුව බැටරියම බැලන්ස් කරන්න ගන්න. දැන් බැටරිය මේ වයර් එක දිගන තියෙනවා වයර් එකක් වෙනම් පාසල ගත්තා ඔයාලා දකින්න තියෙක වීඩියෝ එකේදී. මම ඉතින් මේ ඩ්‍රෝන් එක ගැන නම් ඔයාලට ලොකුවට කියන්න යන්නේ නැහැ. මොකද මේක ගැන මම වෙන වීඩියෝක් කරා. මේකේ ගයිරොස් තියෙනවා නේද ගයිරොස් තියෙන ඩ්‍රෝන් එක විතර තමයි වැඩ කරන්නේ බලන්න ඉතල බැටරිය මෙතන මම මේක ඉස්සරහට ගත්ත හේතුව තමයි මේ දැන් ඔයාලා දකින්න තියෙක පොඩ්ඩක් ටේල් හෙවි වැඩේ නම් කිසිම අවුලක් නැහැ. එතන වෙලා තියෙන්නේ ඒකෙදි මේ මම පිටුව එලිවේටර් මේව කරන්නේ. ඒක පිච් එක උඩට එන්න ගන්නවා. ඒ වගේම තව දැක්ක දෙයක් තමයි ඒකෙදි මම වමට යෝ කරද්දි දකුණට තමයි යෝ වෙන්නේ. ඒතකොට ඒවත් පොඩ්ඩක් බලන්න ඕනේ මේ හරියට යෝ පිච් හරියට බලන්න ඕනේ. අපි ඊළඟ වීඩියෝ එකේදී වුණොත් එහෙම මේක හරියටම හදලා වෙලා ෆ්ලයි කරලා බලමු. බලමු දැන් ක්‍රෑෂ් වෙලා තියෙන එයාක්‍රාෆ්ට් එක. අපි වුණත් මේක ආයෙ පාරක් හදලා ෆ්ලයි කරලා බලමු. මේක සාර්ථකයි. ඔයාලට බය නැතුව පුළුවන් ඩ්‍රෝන් එක අනිත් පැත්තට ප්ලේන් එකක් කරන්න.